ආයුබෝවන් ළමයි අද උගලන්ගේ පාඩම 10 ශ්‍රේණියේ සම්භාවිතාව දැන් අපි පොඩ්ඩක් මතක් කරලා බලමු මොකද සම්භාවිතාව කියන එක අපි හැමතැනම පාවිච්චි කරන අපේ එදිනෙදා ජීවිතේ උගලන් ධාතු ගැට වලින් සෙල්ලම් කරලා ඇතිනේ ඉතින් ධාතු ගැටයක් බැලුවොත් එතන පැති 6ක් තියෙනවා මොකද ඒක ගණකයක් හින්දා ඒ පැති 6ේ වෙනස් අංක තියෙනවා අංක 1 ඉඳන් 6 වෙනකන් ඒකේ තියෙනවා ඉතින් දැන් ඔයා මේ ධාතු ගැටේ පෙරලනකොට ඔයාට මේකෙන් එක අංකයක් ලැබෙන එක ඒව සසම්භාවී සිද්ධීන් කියලා කියන්නේ මොකද ඒක මේ කියන්නේ ලැබෙන්න පුළුවන් chance එක හැම එක්කෙනාගේම සමානයි කියන එක උදාහරණයක් හැටියට ගත්තොත් ඔයාට මේ අංක 1 කියන එක ලැබෙන්න පුළුවන් අවස්ථාව වෙන්නේ මේක 6 පාරක් දැම්මොත් 6 පාරෙන් එකක් කියන එකයි හරි අන්න ඒක තමයි ඒගොල්ලෝ එකෙන් අදහස් කරන්නේ ඒත් එක්කම දැන් අපි මේකේ අපිට එන්න පුළුවන් සිද්ධීන් සලකා බැලුවොත් ඒකේ ඔක්කොම නියැදි අවකාශයකට අපිට දාන්න පුළුවන් මම ඒකට S කියලා දාන්නම් එතකොට අර කුලක අංකණයෙන්ම අපිට දාන්න පුළුවන් මේකේ තියෙන අනිත් උපකුලක ටික එතකොට 1 කියන්නේ 1 උපකුලකයක් ඒ වගේම 2 කියන්නේ තව උපකුලකයක් 3 ඒ වගේ 4 5 6 කියලා මට මේකේ උපකුලක ටික දාන්න පුළුවන්. එතන මේක තමයි ඔයාගේ නියදි අවකාශය කියලා කියන්නේ. ඊට පස්සේ අපි කාසියක් ගමු. සාමාන්‍යයෙන් අපි ලංකාවේ මේකනේ පාවිච්චි කරන්නේ අපි කාසියක සිරස සහ අගය කියලා තියෙනවා. මේක සිරස, ඊපස්සේ මේක තමයි අගය. ඉංග්‍රීසියෙන් මේකට කියන්නේ head අනිත් පැත්තට කියන්නේ tails. එතකොට දැන් කාසියක් උඩට දානකොට අපිට මේකෙන් එක්ක සිරසෙන්න පුළුවන් නැත්නම් අගේ එන්න පුළුවන්. එතකොට මේකේ නියදි අවකාශය දිනකොට S සමානයි heads නැත්නම් tails. එතකොට අපි සාමාන්‍යයෙන් කියන්නේ දැන් ඔයාලට heads එන්න පුළුවන් chance එක දෙකෙන් එකයි. මොකද මුළු සිද්ධීන් ගණන දෙකයි එත් එක්කම heads වෙන්න පුළුවන් chance එක එකයි නැත්නම් සම්භාවිතාවය අපි ඉස්සරහට ඒක ගැන කතා කරමු අපි දැන් සිද්ධියක සම්භාවිතාවය හොයන හැටි ගැන කතා කරොත් මෙන්න මේ වගේ සමීකරණයක් තමයි එන්නේ අපේව ගණන බෙදනවා නියදි අවකාශයේ අවයව වලින් එතකොට දැන් උදාහරණයක් ගත්තොත් අපි මේ සරල සිද්ධියක් ගැන කතා කරමු මේ කාසියක් උඩ දානවා සිරස සහ අගේ එන්න ඕනේ එතකොට අපි කියමුකෝ අපිට සිරස නැත්නම් heads කියන එක ලැබීමේ සම්භාවිතාවය මම මෙතන h කියන්නේ heads p කියන්නේ probability ඒක ගොඩක් විට පාවිච්චි කරනවා ඉස්සරහට ඉතින් ඒක p වලින් අදහස් කරන්නේ ඒකයි p කියන්නේ ඒකටයි සම්භාවිතාවය එතකොට h ලැබීමේ සම්භාවිතාවය නැත්නම් probability එක තමයි ඉස්සෙල්ලාම ඔයා ගණන් කරන්න ඕනේ h වෙන්න පුළුවන් අවයව කීයක් තියෙනවද කියලා මෙතනදී ඔයාට h එකයිනේ තියෙන්නේ ඔයාගේ නියදි අවකාශයේ එතකොට ඒක එකක් කියලා දාන්න ඒත් එක්කම නියදි අවකාශයේ අවයව ගත්තොත් මෙතන එකක් තියෙනවා දෙකක් තියෙනවා එතකොට දෙකයි එතකොට එහෙම තමයි දෙකින් එක කියලා එන්නේ සමහර කට්ටිය මේක ප්‍රතිශතයක් හැටියට කියනවා ඔයාට heads ලැබෙන chance එක 50%ක් කියලා මොකද මේ දෙකම සමාන නිසා. එතකොට අපි මේ ධාතු කැටේ උදාහරණයක් ගත්තොත් දැන් ඔයාට p = 6 කියන අංකය ලැබෙන සම්භාවිතාවය ගත්තොත් මම මේ සංගලාව වරහන් දානවා මම හිතන්නේ පොතේ ඉස්සරහට තියෙන මෙන්න මේ විදියට ඒක මේක වැරදි මම ලියන විදිය. දැන් p 6 ලැබීමේ සම්භාවිතාවය ගත්තොත් 6 ඔයාගේ නියදි අවකාශයේ තියෙන්නේ එක අවයවයක් විතරයිනේ. මොකද 6 දෙපාරක් තුන් පාරක් රිපීට් වෙලා නැහැනේ. එතකොට 6 වෙන්න පුළුවන් chance එක එකයි. ඒත් එක්කම නියදි අවකාශයේ අවයව ගණන ගත්තොත් 1 2 3 4 5 6යි. එතන 6ක් තියෙනවා. එතකොට ධාතු ගැටයක් පෙරලනකොට ඔයාලට 6 කියන මේ 6 කියන පැත්ත ලැබෙන සම්භාවිතාවය වෙන්නේ 6න් 1යි. අපි දැන් ගණිතඥය වුණාම අපි කැමති සාමාන්‍යයෙන් ඔක්කොම සරල සමීකරණයකට ගන්න.
ඉතින් මම මේකට ලියන්නම් p ඒ කියන්නේ a ලැබෙන සම්භාවිතාවේ නැත්නම් probability එක වෙන්නේ a වල ලැබෙන්න පුළුවන් අවයව ගණන බෙදීම ඒකේ නියදි අවකාශයේ අවයව හරි මගේ කුලක වීඩියෝ එක බැලුවොත් ඔයාට තේරෙයි මේ ඒ කියන්නේ a කියන්නේ මෙයාට ඒත් එකම s කියන්නේ මේ මුළු එකටම හරි මම එක ගොඩක් කුලක ගැන වීඩියෝයක් හැදුවා 10 ශ්‍රේණි පාඩමට අන්න ඒක බලන්න අපි ඉස්සරහට ගණන් කීපයක් කතා කරමු හැබැයි මෙන්න මේ සමීකරණය ඔළුවේ තියාගන්න මේක සෑහෙන වටිනවා 36.1 අභ්‍යාසය ගත්තොත් මේකේ කියනවා සර්ව සම පබලු පහකින් තුනක් නිල් පාට වන අතර ඉතිරි ඒවා රතු පාට වේ. ඔබට තේරෙනවද ඇයි ඒගොල්ලන් සර්ව සමයි කියලා කියන්නේ? හදිසියෙන් ඔය මේ පබලු තුන මල්ලක් ඇතුළට පබලු පහ මල්ලක් ඇතුළට දාලා ගත්තොත් ඔයාගේ අතට ලොකු එකක් නැතනම් ඊටාම චූටි එකක් අහු වෙන chance එක වැඩිනේ. ඒකයි සර්ව සම පබලු පහක් පාවිච්චි කරන්නේ. එතකොට ඔයාගේ අත දන්නේ මේක මොන පාටද කියලා. සර්ව සම පබලු පහක් ගමු. ඒකෙන් තුනක් නිල් පාටයිලු. හරි? මේ නිල් පාට තුන. පස්සේ ඉතිරි ඒවා රතු පාට. ඒකෙන් දෙකක් රතු පාටයි. මේකේ නියදි අවකාශය ලියා දක්වන්න. එතකොට මම මේකට නම් කීපයක් දෙන්නම්. මම මේකට blue හින්දා මේකට b කියලා දෙන්නම්. b b b. පස්සේ මේක r r. මොකද මේවා සමාන හින්දා මම බැලුවේ b එකම අකුරෙන් ලියන්න. මේකේ නියදි අවකාශය ලියනකොට ඔයාලා ලියන් තියෙන්නේ b b b r r කියලා ලියන්න. හරි? මොන පළවෙනි එක හරි. ඊට පස්සේ යනවා රතු පබලුවක් ලැබීමේ සම්භාවිතාවය සොයන්න. දැන් රතු පබලු කීයක් තියෙනවද මෙතන? මම මේකට x කියලා දාන්නම්. ඔයාලට රතු පබලු තියෙනවා nx සමානයි 2ක්. මොකද මෙතන තියෙන දෙක විතරයි. හරි? ඊට පස්සේ එතකොට ns ගත්තොත්, ඒ කියන්නේ මේකේ අවකාශ අවයව ගණන 1 2 3 4 5ක් තියෙනවා. එතකොට රතු පබලුවක් ලැබීමේ සම්භාවිතාවය වෙන්නේ nx බෙදීම ns. අර සමීකරණය මතක් කරගන්න. එතකොට මේක 2 යටට 5යි. ඊට පස්සේ නිල් පබලුවක් ලැබීමේ සම්භාවිතාවය ගත්තොත් මම එකට y කියලා දාන්නම්. හරි? එතකොට ny කියන්නේ අවයව කීයක් තියෙනවද? නිල් පබලු 1 2 3ක් තියෙනවා. එතකොට නවතවතාවක් p ඒ කියන්නේ සම්භාවිතාවය නිල් පබලු ලැබීමේ සම්භාවිතාවය වෙන්නේ 3 බෙදීම 5. අර විදියටම ගන්න මෙතනට nx වෙනුවට ny පාවිච්චි කරන්න. මෙතනදී xy කියලා මම අගෙන් විජය පද දෙකක් පාවිච්චි කරනවා. ඒක මේකත් එක පටලව ගන්න එපා. මොකද මම හදිසියෙන්වත් මෙතනට b දැම්මොත් මේක පොඩ්ඩක් අවුල් යනවා. මොකද b මෙතනදී අවස මෙතනදී සඳහන් වෙන්නේ blue නැත්නම් නිල් පාට බෝල කියන එක r මෙතනදී රතු පාට කියන එක. ඒකයි මම x and y කියලා වෙනම අකුරු දෙකක් පාවිච්චි කරේ. 6 වෙනි ගාන බැලුවොත් මෙතනදී කියනවා පෙට්ටියක් තුල එකම තරමේ හා එකම හැඩයේ ටොෆි වර්ග කීපයක් ඇත. ඒ පිළිබඳව තොරතුරු පහත වගවේ දැක්වේ. අඹ රස තියෙනවා, දොඩම් රස තියෙනවා, ඒත් එක්කම A වර්ගයේද B වර්ගයේද කියලා තියෙනවා. මෙතනදී මම අඹ කියන එක ප්‍රකාශනය කරන්න මම M කියන අකුරු පාවිච්චි කරන්නම්. දොඩම් කියන එක කියන්න මම D කියන අකුරු පාවිච්චි කරන්නම්. හරි? D කියන්නේ දොඩම්. m කියන්නේ අඹ. එතකොට දැන් a වර්ගයේ අඹ කියන්නේ මම a දාලා මෙතන පොඩි m අකුරක් දානවා. එතකොට b වර්ගයේ අඹ කිව්වහම b අකුරු දාලා මෙහෙම පොඩි m එකක් දානවා. ඒ වගේම a වර්ගයේ දොඩම් කියන්නේ ad, b වර්ගයේ දොඩම් කියන්නේ bd. එතකොට මේකෙන් අහනවා මේවල සම්භාවිතාවය සොයන්න. මේ ඔක්කොම පටන් ගන්න කලින් අපි ඉස්සෙල්ලාම නියදි අවකාශය හොයලෙමු. හරි? එතකොට s කියන නියදි අවකාශය ගත්තනම් මට මේකට දාන්න පුළුවන් කවුද? ඉස්සෙල්ලාම අපි මෙතනින් පටන් ගමුකෝ. a වර්ගයේ අඹ කියලා. එතකොට මට ඒවා දෙකක් තියෙනවා. am am කියලා තියෙනවා. ඒක එකක්. ඊපස්සේ a වර්ගයේ දොඩම් තියෙනවා. ඒක එකයි. ad.
පස්සේ B වර්ගයම්ප තියෙනවා BM 3ක් තියෙනවා. ඒත් එක්කම B වර්ගයේ දොඩම් දෙකක් තියෙනවා. එතරම් නේද? එතකොට ඔහොම දැන් NS කියලා ගත්තාම මේකේ අවයව කීයක් තියෙනවද? 1 2 3 4 5 6 7 8ක් තියෙනවා. අන්න ඒක මතක තියාගන්න. දැන් පළවෙනි ගාන බැලුවොත් දොඩම් රස එකක් වීමේ සම්භාවිතාවය. එතකොට කොහොමද අපි මේක කරන්නේ? මම මේකට D කියලා දාන්නම්. එතකොට D කියන එකේ අපි උපකුලක ගත්තොත් දොඩම් වෙන්න පුළුවන් ඒවා මෙතන ඉතින් මෙච්චරයිනේ තියෙන්නේ. ඒ කියන්නේ මේක දොඩම්, මේක දොඩම්, මේක දොඩම්, එච්චරද? ඔව්. දොඩම් AD BD එත් එක්කම තව BD එකක්. එතකොට මේකේ අවයව ගත්තොත් මේකේ අවයව වෙන්නේ 3යි. එතකොට මේකේ සම්භාවිතාවය ගත්තොත් ඒක වෙන්නේ ND බෙදීම NS. හරි? එතකොට 3 බෙදීම 8. අපි දෙවෙනි ගාන කරමු. දොඩම් මේක A වර්ගයේ එකක් වීමේ සම්භාවිතාවය. හරි? එතකොට A වර්ගයේ එකක් කිව්වහම ඒක දොඩම්ද අඹද කියන එක අදාළ නැහැ. A වර්ගයේ ඕන එකක් වෙන්න පුළුවන්. එතන අපි ඒකේ උපකුලකට ලියමු. A වර්ගය ගත්තාම මෙතන මෙයා ඉන්නවා, මෙයා ඉන්නවා, මෙයා ආයෙත් ඉන්නවා. එච්චරයි නේ. A වර්ගයව 3යි තියෙන්නේ. මම මෙයාගේ අවයව ගණන් ලියනවා. NA කියන්නේ 3යි කියලා. එතකොට මේකේ PA ගත්තාම ඒක වෙන්නේ 3 බෙදීම 8. මම හැමතිස්සෙම මේ සමීකරණය පාවිච්චි කරන හින්දා මම මෙතන ලියන්නම් PA සමානයි NA බෙදීම NS. හරි? ඒ NS එක තමයි මෙතන 8 කියලා හැමතිස්සෙම එන්නේ. අපි තුන්වෙනි ගානට යමු. මෙතනදී B වර්ගයේ එකක් වීමේ සම්භාවිතාවය. එතකොට මම මෙතන B කියලා දාලා ඒකේ කුලකේ අවයන් ටික මම දාන්නම්. ඒ කියන්නේ B කියන උපකුලකේ අවයන් ටික. එතකොට මෙතනදී මෙයා B, මෙයා B, මෙයා B එත් එකම මේ දෙන්නම B. එතකොට මේකේ ඔයාලට පේනවා මේ කියන පස් දෙනා දාන්න. එතකොට NB වෙන්නේ 5යි. එතකොට PB ගත්තාම 5 බෙදීම 8. හොඳයි. ඊළඟට මොකද්ද? හතරවෙනි එක බලමු. A වර්ගයේ අඹ රස එකක් වීමේ සම්භාවිතාවය. එතන මම මේකේ දාන්නම් AM වල අවයව ටික. AM ගත්තාම මේ දෙක විතරයි තියෙන්නේ. එතකොට දෙකක් තියෙනවා එතනට. එතන මේකේ සම්භාවිතාවය ගත්තොත් දෙක බෙදීම මුළු අවයවයන් ගාන 8යි. අවසානක B වර්ගයේ දොඩම් රස එකක් වීමේ සම්භාවිතාවය. එතන මම මේකට B වර්ගයේ දොඩම් කියලා දාන්නම්. මේකේ අවයවයන් ගත්තොත් අපිට තියෙන්නේ මෙන්න මේ දෙක විතරයි නේ. එතකොට ඒකටත් ඒ විදිහටම අර අවයවයන් ටික දාන්න. ඒකේ අවයව ගණන වෙන්නේ දෙකයි. එතකොට සම්භාවිතාවය දෙක බෙදීම 8.